ආයුබෝවන් වෙනදා වගේම Chami Tech Info YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මේ දවස්වල ගොඩක් ජනප්‍රිය Gemini AI photo editing යොදාගෙන couple photos නිර්මාණය කරගන්න ආකාරය මේ වීඩියෝ එකෙන් අරගෙන එනවා. මම කලිනුත් Gemini Nano Banana image creating video එකක් කරලා තියෙනවා. එහෙනම් අපි බලමු අපේ සාමාන්‍ය ෆොටෝ එකක් Gemini එකට අප්ලෝඩ් කරලා couple photos හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම කියන්න ඕන ඔයගොල්ලෝ තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළ තියෙන subscribe button එක touch කරලා එතන තියෙන bell icon එක touch කරන්න. එතකොට මං වටින වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාලා ළඟටම ගෙන්න ගන්න පුළුවන්. අපිට මේ කරන්න ෆෝන් එකට Gemini app එක Play Store එකට ගිහිල්ලා download කරගන්න ඕනේ. එහෙමත් නැත්නම් ඔයාට පුළුවන් browser එකට ගිහිල්ලා search bar එකේ Gemini කියලා ටයිප් කරලා search කරලා මුලින්ම එන link එක ටච් කරලා Gemini website එකට යන්න. අපිට Gemini app එක ෆෝන් එකට ඩවුන්ලෝඩ් කරගන්නවා නම් විටින් විට ඉක්මනින්ම භාවිතා කරන්න පුළුවන්. ඒකට ඔයා කැමති ක්‍රමයක් පාවිච්චි කරන්න පුළුවන්. මම පාවිච්චි කරන්නේ Gemini app එක. මුලින්ම Gemini app එක හරි Gemini website එක හරි ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ප්ලස් මාක් එක ටච් කරනවා. දැන් මේ අයිකන් එක ටච් කරලා ගැලරි එකේ තියෙන කපල් ඉමේජ් එකක් සිලෙක්ට් කරගන්නවා. දැන් මම මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ප්‍රොම්ප්ට් එකක් කොපි කරගෙන ඇවිත් Ask Gemini කියන තැන පේස්ට් කරනවා. දැන් මේ ඇරෝ කී එක ටච් කරනවා. අපේ අලුත් ඉමේජ් එක ක්‍රියේට් වෙන්න ටික වෙලාවක් ගත වෙනවා. අපට දැන් බලා ගන්න පුළුවන් මේ විදිහට ලස්සන ඉමේජ් එකක් නිර්මාණය වෙලා තියෙනවා. ඔයාට පුළුවන් මේ ඉමේජ් එක උඩ ටච් කරලා උඩ තියෙන ඩවුන්ලෝඩ් බටන් එක ටච් කරලා ෆෝන් එකට මේ ඉමේජ් එක සේව් කරගන්න. මම මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ප්‍රොම්ප්ට් තුනක් දාලා තියෙනවා. ඔයාලටත් මේ ප්‍රොම්ප්ට් තුන අවස්ථා තුනකදී මුලින් මම කරපු විදිහට කරලා ඩිසයින් තුනක කපල් ෆොටෝස් තුනක් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම මේ ප්‍රොම්ප්ට් වලට වෙනස්කම් කරලා ඔයාට අවශ්‍ය ආකාරයේ ෆොටෝස් උනත් නිර්මාණය කරගන්න පුළුවන්. ඒ වගේම ඒ ඇඳුම් වලට වෙනස් කලර්ස් දාන්න, ඒ වගේම හෙයාර් ස්ටයිල් වෙනස් කරන්න හැකියාව තියෙනවා. මේ විදිහ නිර්මාණය කරගත්ත සියල්ලම අපට නොමිලේ කරගන්න පුළුවන්. මම මේ විදිහට අනිත් ප්‍රොම්ප්ට් දෙකක් දාලා ඉමේජස් දෙකක් නිර්මාණය කරගන්නවා. මේ විදිහට නිර්මාණය කරගත්ත සියල්ලම අපට නොමිලේ කරගන්න පුළුවන්. ඔයගොල්ලොත් මේ විදිහට ෆොටෝස් හදන්න උත්සාහ කරලා බලන්න. අද මං ඔයාලට ගෙනාවු මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ එක ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, යාළුවන්ටත් දැනගන්න ෂෙයා කරන්න, මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. අපි නැවත වීඩියෝ එකකින් හමු වෙමු.